අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔන්න අද ජාතික පාසල අපි ඉංග්‍රීසි විෂය පිළිබඳව කතා කරන දවස. හැබැයි අද අපි ඉංග්‍රීසි විෂයට නෙමෙයි වෙන් කරන්නේ වෙලාව ඉංග්‍රීසි සාහිත්‍ය පිළිබඳව සාකච්ඡා කරන්න. දැන් මම දන්නවා ඉංග්‍රීසි සාහිත්‍ය විෂය කියන්නේ අපේ නංගිලා මල්ලාට තරමක් අපහසුයි කියලා හිතන විෂයක්. නමුත් බොහොමයක් නංගිලා මල්ලලා මේ වෙනකොට ඉංග්‍රීසි සාහිත්‍ය විෂය හදාරනවා සහ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය කියන විෂය ධාරාව ඔස්සේ විභාගයට පෙනී සිටින්න මගේ බලාගෙන ඉන්නේ. දැන් එහෙම අයට පුංචි ගැටලු මේ වෙනකොට තියෙන්න පුළුවන් පාඩම් කටයුතු කරගෙන යනකොට. හරි. ඒ තියෙන ගැටලු මොනවද? ඒ ගැටලු කොහොමද අපි විසඳ ගන්න ඕනේ කියලා අද අපි සාකච්ඡා කරන්න තමයි සූදානම්ින් ඉන්නේ. ඉතින් පැයක් අද අපි ඔබත් එක්කම ඉංග්‍රීසි සාහිත්‍ය විෂයට අදාළව විෂය කරුණු ගණනාව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ආදරේ අදත් එක්ක වෙන මේ ජාතික පාසල. භාෂාව කියන්නේ ලෝකයේ දිනන්න අවශ්‍ය වෙන හොඳ මෙවලමක්. ඒ මෙවලම අපිට හරි විදියට භාවිත කරන්න පුළුවන් නම් අපිට බොහෝ අවස්ථාවල බොහෝ වරප්‍රසාද ලබා ගන්න බොහෝ අවස්ථා උදා කරගන්නට අවකාශය ලැබෙනවා. ඒ නිසා භාෂාවෙන් පොහොසත් මිනිසෙක් වෙන්න පුළුවන් නම් ඒක හරි වටිනවා සහ ඒක හොඳ දක්ෂතාවයක්. කොහොම නමුත් අද අපි ඉංග්‍රීසි සාහිත්‍ය විෂය පිළිබඳව සාකච්ඡා කරන්න ඕන අපේ මැදිරියට කැඳවගත්ත කොළඹ ශෝක විද්‍යාලයේ රංගන ප්‍රේමනාත් සර්. Good evening sir. Good evening Menaka. දැන් මේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය එහෙම නැත්නම් ඉංග්‍රීසි ලිටරචර් කියලා අපි අපේ කටහුරුවට කිව්වට දැන් මේ වෙනකොට මේ විෂය හඳුන්වන්නේ වෙනත් නමකින් නේද? ඔව් දැන් අපි කියන්නේ appreciation of English literary texts. You can see that in the screen. Appreciation of English literary texts. හැබැයි අපි පහසුවට තාමත් ලිටරචර් කියලා කියනවා. ඒ වචන තමයි දැන් හුඟක් හුරු වෙලා ඉන්නේ. හරි. දැන් ඔබට ලිටරචර් විෂයට අදාළව කොහොමද පේපර් එක එන්නේ? කොයි විදිහටද ඔබ සූදානම් වෙන්න ඕන? මේ වෙනකොට ඔබට යම් අවබෝධයක් ඇති. හැබැයි ඒ තියෙන අවබෝධය වඩා තහවුරු කරගන්න මම හිතනවා අද අපි මුලින්ම අවධානය යොමු කරොත් හොඳයි කියලා. ඔබට මතකයි අපි දැන් පසුගිය සතිවලදී අපේ ඉංග්‍රීසි විෂයට අදාළව සාමාන්‍යයෙන් ඔබ කවුරුත් මුහුණ දෙන ඉංග්‍රීසි පේපරයට අදාළවත් පේපර් එක කොහොමද එන්නේ? පේපර් එකට අපි කොහොමද සූදානම් වෙන්න ඕන? කොහොමද මේ අමාරුයි කියලා හිතන ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ කියන කාරණා පිළිබඳව අපේ අවධානය යොමු කරා. ඒ නිසා අද අපි ලිටරචර් විෂයට අදාළවත් කොහොමද අපේ පෙර සූදානම ඇති කරගන්නේ කියලා කතා කරන්න තමයි සූදානම් වෙන්නේ. දැන් සර් අපි ලිටරචර් පේපර් එකෙත් සාමාන්‍ය විදිහට part 1 part 2 කියලා papers දෙකක් එනවා. කොහොමද මේ papers දෙකේ ප්‍රශ්න සකස් වෙන්නේ? sections කොහොමද වෙන් වෙලා තියෙන්නේ කියලා අපිට පැහැදිලි කරන්න. හරි මේනක. English literature කියමු අපි කෙටියෙන්. English literature subject එකේ දැන් ඔයාලා මේ වෙනකොට අපේ grade 11 students ලා දන්නවා අපිට parts දෙකක් තියෙනවා. Part 1 and Part 2. Again, Part 1 has two sections. They are Section A and Section B. මම type කරලා තියෙන screen එකේ Section A includes questions from poetry, prose and drama, and Section B includes questions from fictions. That means novels. එතකොට මේනක Part 1 questions ඔක්කොම වෙලා context questions. context questions. අවස්ථා සම්බන්ධයි කියවම නිවැරදි. ඔව්. එතකොට අපිට section B එකට අපි දන්නවා ළමයි we have three prescribed novels. They are When Rose Sweets by R.K. Narayan, Bringing Tony Home by Tissa Besekar, it's a Sri Lankan novel, and we have Prince and the Pauper by Mark Twain, that is an American novel. So you can select either one. අපි ළමයින්ට පුළුවන් එකක් select කරගන්න ඊට අනුව ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. හැබැයි දැන් ඔය සිලෙක්ට් කරගන්න කියන කාරණාවට අපිට අවධානය යොමු කරන්න සිදු වෙන්නේ section B එකේදී විතරයි නේද? section B එකේදී හොඳ ප්‍රශ්නයක් මෙන්නක. දැන් section A එකේ දැන් මේ වෙනකොට ළමයි අපිට දැන් poetry තියෙනවා 20ක්. poetry 20. ඒ කියන්නේ poems 20ක් තියෙන poetry section එකේ proses 4ක් තියෙනවා. dramas plays 2ක් තියෙනවා. සමහරු පහසුවට දැන් ටිකක් ලොකු වෙන syllabus එක grade 10 11. ඒතකොට සමහරු පහසුවට process වලින් මම මේ prose එක නැත්නම් process දෙකක් select කරන් ඉන්නවා දෙකක් පොඩ්ඩක් touch එකෙන් ඈතින් තියලා. හැබැයි context questions වලදී මොකකින් ප්‍රශ්නෙයි දන්නෙත් නැහැ. ඒ නිසා මම කියනවා අපේ දරුවන්ට
ඔයාලා පොඩ්ඩක් මේ හැම එකක්ම කියවලා තියාගන්න. process නම් process 4ම කියවලා තියාගන්න. dramas 2යි. ඔයාලා දන්නවා dramas 2 මොකක්ද කියලා. dramas 2ම කියවලා තියාගන්න. මොකද ඒවා වැදගත් වෙනවා context questions වලදී. ඔයාලට select කරගන්න බෑ context questions. හරි. ඒ කාරණාව ගැන හොඳ අවබෝධයකින් සිටීම ඉතාමත් වැදගත් වෙනවා. අපිට section B වලදී විතරයි ඔබ කැමති නවල් එකක් තෝරගෙන පිළිතුරු සපයන්න හැකියාව තියෙන්නේ. නමුත් section A වලදී අපිට ඒ හැකියාව නැහැ. විෂය නිර්දේශයට අදාළ සියලුම කොටස් අපි ආවරණය කරගෙන තමයි විභාගයට යන්න ඕන. Section A includes 6 questions and each question carries 5 marks. එතකොට ප්‍රශ්න 6ක් තියෙනවා context questions වල section A එකේ. ඒක එක ප්‍රශ්නයකට ලකුණු 5 බැගින් ලකුණු 30ක් හම්බ වෙනවා. section B නවල් එකේ ප්‍රශ්නෙට ලකුණු 10යි. ඒ දෙකම එකතු කරපුවාම ලකුණු 40ක් total marks හම්බ වෙනවා. ඔක තමයි part 1 වල ළමයින්ට ලකුණු හම්බ වෙන විදිහ. right. අපි දැන් section part 1 වල section A අරගෙන ටිකක් කතා කරමු මේනක. අපි ප්‍රශ්න කීපයකුත් කතා කරමු අද literary devices එහෙම නැත්නම් techniques ටිකකුත් එක්ක. right. එතකොට අපි ලකුණු හම්බෙන්නේ මේ විදිහටයි. question 1. question 1 වල අපිට දැන් මේ question හදන විදිහත් ඉතාමත් වැදගත්. question number එක දාලා තමයි ළමයි essay type questions answer එක ලියන්නේ මේන එක. එතකොට question 1 එක 1 ඇතුලේ තමයි context questions ඔක්කොම තියෙන්නේ. section 1 part 1 වල question 1 ඒක ඇතුලේ roman number 1, roman number 2, roman number 3 කියලා ප්‍රශ්න ටික තියෙනවා. ඊට පස්සේ essay type questions. ඒ කියන්නේ part 2 වල essay type questions පටන් ගන්න question number 2 ඉඳන්. ප්‍රශ්නාංක දෙම ඉතාමත් වැදගත් වෙනවා. ඒතර part 1 වල question number 1 ඇතුලේ තියෙනවා roman number. රෝම ඉලක්කමෙන් තියෙනවා රෝම ඉලක්කම් 1 2 3 4 කියලා ප්‍රශ්න තියෙනවා 6ක්. ඒ 6ට උත්තර ලියනවා. ඊට පස්සේ section B කියලා නවල එකෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඒතර part 1 වල section A, section B ඉවරයි. ඊට පස්සේ part 2 එන්නේ ඔක්කොම essay type questions. දැන් අපේ දරුවෝ මේ වෙනකොට pass papers කරන්න පටන් අරන් තියෙනවා. මේ structure එක හුරු වෙලා තියෙනවා. ඒතර part 2 වල ඔක්කොම essay type questions 4යි ලියන්න තියෙන්නේ. There are 4 sections. Sections 4ක් තියෙනවා. Poetry, process, drama or play, fiction. ඒතර මේ හැම එකකින්ම එක ගානේ තෝරගන්න ඕන. අනිවාර්යෙන් මේ mix එක අවශ්‍යමයි. Poetry වලින් එකයි, process වලින් එකයි, drama වලින් එකයි, fiction නවල වලින් එකයි. ප්‍රශ්න 4ක් ලියලා තියෙන්න ඕන. අපි බලමු part 1 question 1. Candidates must identify accurately the text and the author. එතකොට title එක මතක තියාගන්න ඕන. මම කිව්වා poems 20ක් තියෙනවා කියලා. poems 20ෙම නම් 20 මතක තියාගන්න ඕන. title 20. ඒ වගේම authors-ලා මතක තියාගන්න ඕන. For example, the first poem you learned in grade 10, the first term, that is The Eagle by Alfred Lord Tennyson. Second poem එක Farewell to Barn and Stack and Tree by A.E. Housman. ඔය විදිහට දැන් මතක තියාගෙන ඉන්න ඕනේ. ඉතින් අපි දරුවන්ට කියන මේනක දැන් ගොඩක් අයට ඔක අමතකයි. දැන් අවුරුදු එකහමාරක් දෙකක් විතර කරලානේ ඈත කරපු හින්දා පළවෙනිව අමතකයි. ඉතින් අපි කියනවා පොඩ්ඩක් මේ ලිස්ට් එකකට අරගෙන work එක ඒ වගේම author ලියලා study table එක ළඟ තියාගන්න අලවලා තියාගන්න බිත්තිය. ඒතර නිතර දකින්න පාඩම් කරලා තියාගන්න කියලා. ඒතර පළවෙනි ප්‍රශ්නේ ගොඩක් වෙලාවට අහන ගොඩක් වෙලාවට හැම වෙලෙයිම මේ ප්‍රශ්න 6ෙම පළවෙනි ප්‍රශ්නේ අහන්නේ authorයි title එකයි. ඒ කියන්නේ work එක මොකද්ද? ඒකේ author කවුද කියලා අහන්නේ. ඒ අවබෝධයට ලකුණක් හම්බ වෙනවා මම ඉස්සරහට පැහැදිලි කරන්න. දැන් සාමාන්‍යයෙන් අපි පසුගිය ප්‍රශ්න පත්‍ර විමසුවාමත් මේ පළවෙනි ප්‍රශ්නේ මේ විදිහට author කවුද කියන එක title එක මොකද්ද කියන එක අහලා තියෙනවා. ඒ නිසා අපි ඊට පාඩම් කරගන්න පහසුයි නේ. ගොඩාක් පහසුයි. ඔයාලා questions ගත්තොත් එහෙම දැන් 2016 තමයි මේ syllabus එකෙන් first paper එක ආවේ. 16, 17, 18, 19, 20, 2021, 2022 දැන් ඔයාලා මුල දැන් 2023 8වෙනි ප්‍රශ්න පත්‍රය තමයි මේ පාර අපි දරුවෝ මුහුණ දෙන්න යන්නේ. එතකොට මේනොර pass papers 7ක් තියෙනවා ඔයාලට practice කරන්න. ඕන තරම් කාලය තියෙනවා. ඕන තරම් හොඳ exposure එකක් අරගෙන exam එකට යන්න පුළුවන්. දෙවෙනි criteria නෙවෙයි ඇත්තටම අපි වැදගත් වෙන දේවල් understand the relationships within the given extract. දීලා තියෙන extract එකට තමයි අපි cater කරන්න ඕන. අපි හිතමු දීලා තියෙන line දෙකයි නම් අපි මුළු poem එකටම නෙමෙයි. ඒ line දෙකට තමයි focus කරන්න ඕන. අපි ඉස්සරහට කතා කරනවා intra text කියලා. දැන් මෙතන කියනවා වරහන් ඇතුලේ familiarity with situations, events, characters, their interrelationships etc. ඒතර මේ දීලා තියෙන line එක එහෙම නැත්නම් line දෙකේ given extract එකටයි ළමයි relate වෙන්න ඕන. ඒකයි cater කරන්න ඕන මුළු poem එකම
නෙමෙයි. ඒකයි context questions වල වැදගත්කම තියෙන්නේ. ගොඩක් කට්ටිය ඔක පටල ගන්නවා. මුළු poem එකේම එහෙම නැත්නම් මුළු play එකේම drama එකේම නැත්නම් මුළු prose එකේම දේවල් ලියන්න යනවා අර extract එකට ගලපලා. එතකොට ලකුණු අඩු වෙන්න පුළුවන්. Infer meaning from the given extract. Respond to and demonstrate sensitivity to the extract. එතකොට සමහරක් වෙලාවට අහනවා වචනවල meaning එක. ඒකත් දැනගෙන තියාගෙන ඉන්න ඕන. meaning එක නිකම්ම dictionary meaning එකම නෙමෙයි අත්‍තරම. ඒ work එකේ දෙන meaning එක ළමයා deduce කරලා ගන්න ඕන. ඒ context එකෙන් දැක්වෙන්නේ මොකද්ද කියලා සම්පූර්ණ එක කියවලා ඒකෙන් තේරුම් ගන්න ඕන. ඒ meaning එකයි ලියන්න ඕන. සමහරට ඒක dictionary meaning එකට වෙනස් වෙන්න පුළුවන් literature වලට එනකොට. Identification ඒ කියන්නේ මෙන්න අර criteria තුන මේනක අපි කතා කරපු identification. ඒ කියන්නේ identification of the work and the writer or author. ඒකට අපිට හම්බ වෙනවා ළමයට එක ලකුණක් හම්බ වෙනවා. ඊට පස්සේ intratextual reference මම අර කිව්වා වගේ දීලා තියෙන text එක. දීලා තියෙන extract එකට ඒක ඇතුලේ තියෙන අවබෝධයට, ඒකේ comprehension එකට. ඒකේ characters කවුද? කවුද කිව්වේ? කාටද කිව්වේ? අන්න ඒ වගේ දේවල් අවබෝධ කර ගැනීමට ලකුණු දෙකක් හම්බනවා ඒ ප්‍රශ්නෙට උත්තර දුන්නාම. ඊට පස්සේ part 3 එක ABC කියලා අපිට හම්බෙන්නේ. A කියන්නේ හැම වෙලේම අපිට ඉන්නේ මොකද්ද? author work එකයි. work එක මොකක්ද? ඊට පස්සේ author කවුද? For example, The Eagle by Alfred Lord Tennyson. This extract is taken from the work or from the poem The Eagle by Alfred Lord Tennyson කියලා ලියුවා. ප්‍රශ්නෙට අනුව ලකුණක් හම්බ වෙනවා පළවෙනි එක. ඊපස්සේ දෙවෙනි එක අහන්නේ දෙවෙනි එකට intratextual reference. ඒකට ඔයාලට හම්බ වෙනවා ලකුණු දෙකක්. ඊට පස්සේ inference ළමයා deduce කර ගන්නවා මේන එක. එහෙනම් respond to text. ඒ අපි example එකක් අරන් ඉස්සරහට කතා කරමු. ඒකට ලකුණු දෙකක් හම්බ වෙනවා. ඒකට part A, B, C කියලා කොටස් තුනයි question එකේ. A වලට එක ලකුණයි, B වලට ලකුණු දෙකයි, C වලට ලකුණු දෙකයි. ඔක්කොම හම්බ වෙනවා ලකුණු 5. මේ වගේ ප්‍රශ්න තියෙනවා 6ක්. 5 වරක් 6 30යි. ඔය විදිහට තමයි part 1 වල section A වල ලකුණු හම්බෙන පිළිවෙල. ඊට පස්සේ question 1B. ඒ කියන්නේ section B අපි කලින් කතා කරා. මේක සම්පූර්ණම යන නවල් ගැන. නවල් තුනෙන් ප්‍රශ්න තුනක් තියෙනවා. එතෙන්දී ඔයාලට ලකුණු 10ක් හම්බෙනවා. A paragraph passage selected from the novel prescribed of study for study. අපේ study වලට prescribed novels තුනක් තියෙනවා මම කලින් මතක් කරා. When Rose Sweets, Bringing Tony Home, Prince and the Pauper. ඔය තුනෙන් ප්‍රශ්න තුනක් එනවාමයි. ඔය තුනෙන් ළමයාට එකක් තෝරගෙන ශිෂ්‍යයාට එකක් තෝරගෙන ආන්සර් කරන්න පුළුවන්. There are 4 questions. මේකෙත් එකක් ඇතුලේ ප්‍රශ්න 4ක් තියෙනවා දන ලකුණු 10ක් හම්බ වෙනවා. ඒ 10 හම්බෙන විදිහ මම මෙතන සටහන් කරලා තියෙනවා. The skills tested and marks allocated for identification. අර වගේමයි identification of the author and also the work. ලකුණු දෙකක් හම්බ වෙනවා. ඊට පස්සේ comprehension අවබෝධය ලකුණු දෙකයි, application ලකුණු දෙකයි, critical evaluation or response ලකුණු 4යි. අපි question එකක් අරන් ඉස්සරහට කතා කරමු. ඒකට 2 2 6යි plus 4 10. දැන් කොහොමත් ලිටරේචර් වගේ විෂයක් ගත්තාම writing ස්කිල් එක තමයි අනිවාර්යයෙන්ම බලන්නේ. රයිටින් ස්කිල් එක අපි ගාව ගොඩක් ඉම්ප්‍රූව් කරගන්න නම් හොඳින් අපි අපේ කියවීම සම්පූර්ණ කරලා තියෙන්න ඕන. දැන් මේ වගේ ප්‍රශ්නයක් ගත්තාම අඩු ලකුණු ප්‍රමාණයක් ලබා ගන්නේ මොන කොටස් වලදීද? ඔයාහනේ part 1 section B එකේදී section නවල් එකක් සම්බන්ධයෙන් අපිට මේ ආන්සර් එක දෙන්නකොට. ඔව් ඒක හොඳ වැදගත් ප්‍රශ්නයක් මේනක. දැන් අපි දන්නේ මොන පැරග්‍රාෆ් එකක් දායිද කියලා. ඒතර නවල් එකකින් අපි හිතමු අපි එක නවල් එකක් කියනවා කියලා Prince and the Pauper. ඉතින් අපි දන්නේ ඔය නවල් එකේ chapters ගොඩාක් තියෙනවා. ඔය chapter එකේ අපි හිතමු chapter 2 ද 3 ද 4 ද අන්තිම chapters වලින්ද ඔතනින් මොන පැරග්‍රාෆ් එකක් දායිද කියලා දන්නේ නැහැ. ඒක හොඳට කියවලා ඒක අර intratextual reference ගැන හොඳට අවබෝධයකින් ඉන්න ඕන. හොඳට කියවලා තියාගන්න ඕන නවල් එක අඩුතරමේ 7-8 වතාවක්වත් කියලා තියෙන්න ඕන. තාම අපි දරුවන්ට ටයිම් එක තියෙනවා. නවල එක ආයෙ පාරක් කියව ගන්න. මේනොට අනිවාර්යයෙන්ම කියවලා තියෙනවා මම දන්නවා. ආයෙ පාරක් කියව ගන්න අවස්ථාව තාම වෙලාව තියෙනවා. දැන් අපි When Rose Sweets ගත්තොත් chapters 13ක් තියෙනවා. ওই chapters 13න් මොන පැරග්‍රාෆ් එකක් දායිද දන්නේ නැහැ. පළවෙනි chapter එකකින් වෙන්න පුළුවන්, තුන්වෙනි chapter එකකින් වෙන්න පුළුවන්, 12වෙනි chapter එකකින් වෙන්න පුළුවන්. ඔය ඕනම chapter එකකින් එක පැරග්‍රාෆ් එකක් දාන්න පුළුවන්. ඉතින් ඒක ඉතාමත් වැදගත් කියවලා තියාගන්න එක පාස් පේපර්ස් උත් කරන්නම ඕන. ඊට පස්සේ අපි කතා කරමු
part 2 essay type questions. දරුවෝ මේකට දන්නවා essay type questions හතරක් ඔයාලා ලියන්න ඕන selecting one from each genre. From poetry, one, from prose, one, from dramas, one, from fictions, one. ඔය හතරෙන් එකක් බැගින් තෝරගෙන ලියන්න ඕන. එක ප්‍රශ්නයකට ලකුණු 15 ගානේ ලකුණු 60ක් හම්බ වෙනවා. ඒක context questions වලට 40යි, essay type questions වලට 60යි, 60යි 40යි ලකුණු 100යි total එක. හරි. අපි අද part 2 ගැන අතරම කතා කරන්න නැතිනම් මම මේ skip කරනවා මම මෙතන කතා කරන්න කැමති. දැන් ළමයි මේනකොට දන්නවා essay type question එකකට ලකුණු හම්බ වෙන්නේ කොහොමද කියලා. So these are the criteria. For content you get from 1 to 7 marks. Minimum 1, maximum 7 marks you get. ඉතින් හතම ගන්න උත්සාහ කරන්න ඕනේ. අපි හයක් ගත්තත් ප්‍රමාණවත්. Organizing. Organize කරගන්නේ කොහොමද? එතනත් එකේ ඉඳන් 4 වෙනකන් ලකුණු හම්බ වෙනවා. Language භාෂාවට 4. ඒතර 7යි 4යි 4යි ඔක්කොම එකතු වෙනාම 15ක් හම්බ වෙනවා. මේ item වලට මේ criteria වලට තමයි ළමයින්ට ලකුණු හම්බෙන්නේ essay type questions වලට. හරි. ඔන්න මම context question වල එකක් අරගෙන තියෙනවා. මේ question එකත් එක්ක අපි ඉස්සරහට යමු. techniques කීපයක් මේන එක කතා කරමු. Right. We'll read this. Do you think I'm afraid of you just because you have large fists and a bull's throat? Eh? You bourbon. Who says this? මෙන්න question A. Name the text that carries this extract. Who is the writer? ඔන්න අහනවා පළවෙනි ප්‍රශ්නේ. හරි ලේසි. දැන් අපි මේකට කේට කරනකොට අපි දෙවෙනි එකත් කියලා යමු. part B. Who are referred to as I and you in this extract. C එකත් කියලා යමු. question C. What is the tone of the person referred to as I? Name the literary device used to describe you here. Right. So when you tackle this question, my dear children, now read the given extract once again. Do you think I'm afraid of you just because you have large fists and a bull's throat? Eh? You bourbon. So I have underlined one word. So I would take it as a keyword. ළමයි දන්නවා bourbon, bear කියලා බැනගෙන යනවා කෙනෙක්. ඒක දන්න එක drama එක The Bear by Anton Chekhov. දැන් මේ extract එකක් දැක්කහම වචනයකින් දෙකකින් අපිට ටක් ගාලා clue එකක් ගන්න පුළුවන්. මම මේකේ bourbon කියන එක මට මතකයි. සමහරවිට bull's throat කියන එක මතක් වෙන්න පුළුවන්. ඒ අනුව අපි හොයාගන්නවා කවුද author මොකද්ද work එක කියලා. එහෙනම් the answer for the first one is this extract has been taken from the drama or the play The Bear written by Anton Chekhov කියලා ලියන්න ඕනේ. දැන් මේනකොට ළමයි මේ drama එක කරලා තියෙන්නේ. Russian writer කෙනෙක්ගේ ලස්සන one act farce එකක් තමයි The Bear කියන්නේ. එහෙනම් ඔන්න අපි question A වලට answer එක ලියලා ඉවරයි. ඒකේ B අපි බලමු. Yeah. The Bear by Anton Chekhov කියලා මම කෙටියෙන් ලියලා තියෙනවා. Question B. Who are referred to as I and you in this extract? කවුද මේකේ I මේ? Do you think I am afraid of you just because you have large fists and a bull's throat? Eh? You bourbon. කියලා මේ කවුද මේ කෑ ගහන්නේ? එහෙනම් I වලින් දැක්වෙන්නේ කවුද? You වලින් දැක්වෙන්නේ කවුද? දැන් අපේ දරුවන්ටම හොඳට හුරුයි. මොකද term test දැන් මේනකොට පහක් කරලා තියෙනවා. grade 10 වල term test 3යි, grade 11 වල term test 2යි, තව එකයි යන්න තියෙන්නේ. ඒ නිසා දරුවෝ ගොඩාක් මේ structure එකට හුරුලා දෙනවා. අපි දන්නවා සමහර 10 grade 10 වල ළමයින්ට බලන්න පුළුවන් මේනක. එයාලටත් එක්ක support එකක් වෙනවා. මේකත් කතා කරමු. Who are referred to as I. එහෙනම් කවුද මේ I කියලා දැක්වෙන්නේ? Who says this? කවුද මේක කියන්නේ? You know this that is none other than Popova, one of the main characters in the play. එහෙනම් මේක කියන්නේ Popova. කාටද you? කවුද යාගේ opponent මෙතන? එයාත් එක්ක argument එකට එන්නේ Smirnov. එහෙනම් අපි answer එක දන්නවාලා I refers to Popova, you refers to Smirnov. Right. එහෙනම් අපි answer questions දෙකකට answer කරා. දැන් අපි යනවා C. What is the tone of the person referred to as I? Name the literary device used to describe you here. මොකද්ද tone එකක් කියන්නේ? මොකද්ද tone එක? සමහරු tone and attitude පටල ගන්නවා. ගොඩක් වෙලාවට. මම පොඩි දෙයක් ලියලා තියෙනවා definition එක බලන්න. The narrator's attitude towards what he or she describes. ඇත්තටම Taman describe කරන දේ ගැන එයාගේ තියෙන attitude එක. මම example එකක් ගන්න.
ඔයාලා වෙන්රොස් ස්වීට්ස් නවල් එක කියවනවා නම් එතන එක තැනකදී මේ chapter 10 9 10 වගේ එනකොට නාරායන් කියනවා Jagan's sister was married to a village idiot. Married to a village idiot. දැන් බලන්න village idiot කිව්වම අපිට තේරෙනවා එයාගේ ජගන්ගේ සිස්ටර්ගේ හස්බන්ඩ් ගැන ඕතර තියෙන ඇටිටියුඩ් එක මොකද්ද? මොන වගේ ආකල්පයක්ද? දැන් ඇටිටියුඩ් කියන්නේ ආකල්පය. The way we think of something. අපි යමක් ගැන හිතන විදිය. එතකොට එතන නාරායන් රයිටර්ගේ තියෙන sarcasm, sarcastic. ඒ කියන්නේ උපහාසාත්මකව බලන්න. ජගන්ගේ සිස්ටර් මැරි කරලා ඉන්නේ village idiot කෙනෙක් කියලා කියනවා ආර්.කේ. නාරායන් නවල් එකේ. ඒක අපි දැන් පැහැදිලි යාගේ ඇටිටියුඩ් එක. ආකල්පය මොකක්ද? ජගන්ගේ සිස්ටර්ගේ හස්බන්ඩ් ගැන. ඒ කියන්නේ ජගන්ගේ brother in law ගැන ආකල්පය මොකක්ද කියලා නාරායන්ගේ රයිටර්ගේ තියෙන. ඒකට ඒක අපි තේරෙනවා village idiot කියවම යාගේ ආකල්පය ඇවිල්ලා sarcasm. ඒක තමයි අපි tone එක විදිහට ගන්නෙ. දැන් බලන්න මේ the way it is seen by the narrator. narrator එක දකින විදිහ. example, if the narrator looks at it with happiness. යම් කිසි දෙයක් දිහා narrator happiness සතුටකින් ඒ ගැන දකිනවා නම් එයාගේ ලියන tone එක එළියට එන්නේ joyful tone එකක් විදිහට. නැත්තම් happiness විදිහට තමයි tone එක එන්නේ. if the narrator looks at it as disgusting. ඒ දේම ගැන එහෙම නැත්නම් වෙනත් දෙයක් ගැන narrator ඒ දේ දිහා දකින්නේ disgusting පිළිකුලක් විදියට නම් අපිට tone එක ගන්න පුළුවන් වෙන්නේ disgusting tone එක විදියට. හරි. අපි ආත් question එකට යමු. What is the tone of the person referred to as I? Name the literary device used to describe you here. දැන් අපි tone එකට ගන්න නම් මේ do you think I'm afraid of you just because you have large fist and a bull's throat? large fist bull's throat එකක් තියෙන දා හිතනද මම ඔයාලට බයයි කියලා. කවුද මේ කියන්නේ? පොපෝ අකින ස්මර්නෝට. you berber කියලා බනිනවා. දැන් මේකේ මොකද්ද මෙයාගේ ස්මර්නෝ ගැන තියෙන ඇටිටියුඩ් එක? ඒ ඇටිටියුඩ් එක ඔස්සේ අපිට මේකේ ටෝන් එක කොහොමද ගන්න පුළුවන්? මම ටෝන් එක දානවා sarcastic, උපහාසයට. ඒ වගේම mocking, mock කරනවා යාට. ඒ වගේම insult, අපහාස කරනවා, බයිනවා, angry. ළමයින්ට ලේසියෙම කරන angry tone එක තියෙනවා. දැන් අපි දැන් ළමයින්ට පැහැදිලි ටෝන් එක කොහොමද අපි ගලපලා ගන්න කියලා. ඒ යම්කිසි ප්‍රකාශනයක් සම්බන්ධයෙන් ඒ පුද්ගලයා දිහා රයිටර් බලන විදිය, එහෙම නැත්නම් කියන කෙනා ස්පීකර් බලන විදිය, එයාගේ ඇටිටියුඩ් එක තමයි ටෝන් එක විදිහට එළියට එන්නේ. ලිටරරි ඩිවයිස් එක අපි බලමු. මෙතන තියෙනවා bull's throat. සාමාන්‍ය මිනිස්සෙකුට bull's throat එකක් නැහැ. මෙයා කියනවා fish and a bull's throat. ස්මර්නෝට bull's throat එකක් තියෙන නිසා, large fist තියෙන නිසා මම බයයි කියලා හිතනවද ඔයා? කියලා පොපෝ අහනවා. එහෙනම් ලිටරරි ඩිවයිස් එක මොකද්ද? metaphor එකක්. මෙතන simile එකක් වෙන්න විදිහක් නැහැ. metaphor එකක්. simile එකක් නම් අපේ දරුවෝ දන්නවා. simile usually has, as or like වගේ වචන තියෙනවා. අපි metaphor එකක් ආයෙ පොඩ්ඩක් මතක් කරගමු. මේවා දරුවෝ දන්නවා. හරි. මම definition එක ලියලා දෙනවා ඔයාලගේ නැවත reference එකට. Instead of basing the comparison on the fact that two things are like each other. එහෙනම් අපි compare කරන්නේ two things. දේවල් දෙකක් compare කරනවා. ඔයාලා මතකද අපි simile වලදී මම example එකක් කරන simile එකදී our soldiers fought as brave as lions. Our soldiers අපේ සොල්දාදුවෝ fought සටන් කරා as brave as lions. සිංහයෝ වගේ නිර්භීතව සටන් කරා. එහෙනම් අපි මම as කියන වචනේ පාවිච්චි කරනවා. as brave as. නැත්නම් our soldiers fought like lions in the battlefield. සටන් බිමේ අපේ සොල්දාදුවෝ සිංහයෝ වගේ සටන් කරා. එහෙනම් වගේ කියන වචනේ පාවිච්චි කරන නිසා එතන සිමිලි එකක්. අපි සිංහලෙන් කියන උපමාවක් කියලා. මේ වගේ කියන්නේ නැතුව අපි මේ දෙකම එකක් කියලා පළවෙනි එකෙන් කියන්නේ දෙවෙනි එකෙන් කියන්නේ පළවෙනි දෙයමයි කියලා කියනවා නම් වගේ කියන වචනේ නැතුව අපි ඒකට කියනවා metaphor එකක්, රූපකයක්. මේ බලන්න, instead of basing the comparison on the fact that two things are like each other, the writer actually says that the first is the second. පළවෙනි එක තමයි දෙවෙනි එක. ඒකමයි කියලා කියනවා නම් because of some similarity between them. දැන් example එක ගමු. ඒකම අඩි කරන metaphor එකක් විදිහට මේක විදිහට our soldiers were lions in the battlefield. Our soldiers were lions in the battlefield. සටන් බිමේ අපේ සොල්දාදුවෝ සිංහයෝ වූහ. සිංහයෝ විය. එහෙනම් එතන අපි like කියන්නේ නැහැ. එහෙනම් අපි මොන දේවල් දෙකද compare කරන්නේ? soldier and lion. අපි දන්නවා soldier කෙනෙක්වයි lion කෙනෙක්වයි compare කරන්න අමාරුයි.
Soldier is a human being, lion is an animal creature. So in which quality, in terms of which quality we compare these two? මේ දෙක අපි compare කරන මොන quality එකෙන්ද? Quality එක තමයි bravery. දෙන්නම නිර්භීතයි. Soldier is brave, lion is brave. So in terms of bravery, we compare these two. ඒක මට metaphor එකකින් කියන්න පුළුවන්. As like නැතුව our soldiers were lions in the battlefield කියලා. මම හිතන්නේ දැන් අපේ දරුවන්ට metaphor එක පැහැදිලි. Because bull's throat. Smirnov's throat is like a bull's throat. Smirnovගේ throat එක bull කෙනෙක්ගේ throat එකකට සමාන ලොකු throat එකක් වෙන්නේ නැති. ඔයාලා මේ drama එක තියෙනවා YouTube එකේ බැලුවොත් එම Smirnov කියන්නේ උස මහත කෙනෙක්. ලොකු fist තියෙනවා. එයා හරි retired lieutenant කෙනෙක්. ඒ නිසා bull's throat කියලා කියන. එතන මෙතන as like වගේ වචන පාවිච්චි කරන්නේ නැහැ. දැන් දරුවන්ට පැහැදිලි මේක. Smirnovගේ throat එක compare කරනවා bull කෙනෙක්ගේ throat එකට. අපි as like වචන නැති හින්දා මෙතන technique එක තමයි metaphor. එහෙනම් Smirnov's throat is as large as a bull's throat. As නැති හින්දා simile ගන්න නිසා මම ඒක cut off කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ මහනවා හරි metaphor වල තව උදාහරණ ලස්සන උදාහරණයක් අරන් තියෙනවා. In the following extract, the writer describes the significance of rice. We all know rice. We love rice. To those who cultivate it. දැන් cultivate කරන කට්ටියට farmers ලට rice කොච්චර වටිනවද? දැන් ඔයාලා දන්නවා අනුරාධපුර, පොළොන්නරුව, අම්පාර වගේ district වල දැන් මේ දවස්වල නම් කුඹුරු අගා කරනවා. තව මාස 3කින් 4කින් ඔයාලා දන්නවා අස්වනු නිරනවා. අපේ දරුවෝ පැතින දරුවෝ බලනවා නම් එයාලා දන්නවා. ඒතර rice එහෙම නැත්නම් සහල් කොච්චර අපේ farmers ලට වැදගත්ද? එයාලට විතරක් නෙවෙයි අපිට කොච්චර වැදගත්ද? Identify and comment on the metaphor. අපි metaphor එක identify කරගමු. ඒක ගැන පොඩි comment එකක් දෙමු. බලන්න. Rice is nourished by water, earth and wind and transforms into gold. ලස්සන sentence එකක්. Rice is nourished by water, earth and wind and transforms into gold. එහෙනම් rice අපිට වී ගන්නත් පුළුවන්. V is nourished by water. Water වලින් paddy plant එක nourish වෙනවා. පෝෂණය වෙනවා. ඒ විතරක් නෙමෙයි earth පස and wind සුළඟත් අවශ්‍යයි. And transforms මේ හරවනවා රත්තරන් බවට. එහෙනම් which two things are compared here? Rice and gold. And two different things. Rice, gold. Rice is natural, gold is also natural. අපි එහෙම කියමුකෝ නේද? gold එක metal එක. Rice is edible, gold is a metal. මේ දෙක. හැබැයි මේ දෙක අපිට compare කරන්න බෑ. But we can compare. The writer compares these two, rice and gold, in terms of one quality. What is it? The value. කොච්චර වටිනවද? අපි දන්නවා farmers ලට වටිනවා වී රත්තරන් වගේ. එහෙනම් rice is nourished by water, earth and wind and transforms into gold කියන sentence එකේ rice is a plant and becomes a food. මේ plant එක food එකක් බවට පත් වෙනවා seed එක ආවහම and people do not eat gold. මිනිස්සු gold කන්නේ නැහැ. However, people value gold. මිනිස්සු gold value කරනවා. රත්තරන් මිල අධිකයි. So, the metaphor suggests that rice is valuable because without food we die. Without food we die. We cannot exist without food. ඒ නිසා අපි value කරනවා rice gold විදිහට. දැන් මම හිතනවා අපේ දරුවන්ට පැහැදිලි මෙතන මොකද්ද පාවිච්චි කරන metaphor එක? gold. මෙතන metaphor එක තමයි gold. metaphor එකෙන් දැක්වෙන්නේ මොකක්ද? rice. මේක effect එක හොත් එම what effect is created by the metaphor? එහෙමත් අහන්න පුළුවන් සමාන question එක. What effect is created by the metaphor? මොන effect එකද? It emphasizes the value of rice. Rice වල value එක emphasize කරනවා. අවධාරණය කරලා කියනවා. Right. අපි තවත් question එකකට යමු. හරි. අපි මේ question එක ගැන කතා කරමු. තව ටිකක් පැහැදිලි කරගමු. අපි දන්නවා ඔබට දැන් ඉංග්‍රීසි ලිටරේචර් විෂයට අදාළ මොන හරි ගැටලු තියෙනවා නම් ඒ ගැටලු අපිට එවන්න පුළුවන්. ඒ කොහොමද එවන්නේ කියලා අපි කියන්න මේ විරාමයෙන් පස්සේ. Prima Stella Set Yogurt. ජය ගන්න වැඩි වෙන්න. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි.
අපි කොච්චර බිසි වුණත් අපි මොනතරම් ආතල්ලක හිටියත් ඒ හැමදේම කරන්න අපි ජීවත් වෙලා ඉන්න ඕනේ. ඒ වගේම කියන්න ඕනේ පුංචිම පුංචි මధుරෙක්ට ඔයගොල්ලන්ගේ ජීවිතය උදුර ගන්න දෙන්න එපා. ඩෙංගු මధుරයන් බෝ වෙන තැන් අපි විනාශ කරමු. අපේ ජීවිත අපේ වගකීම. දෙදහස් විසිතුන වර්ෂයේ අපස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න බලාගෙන ඉන්න ආදරණීය ඔබ වෙනුවෙන් අපේ ජාතික රූපවාහිනිය ඉදිරිපත් කරන ජාතික පාසල ඔබ දන්නා මේ වෙනකොට විෂයන් දවස් 5ක් අපි විෂයන් ගණනාවක් ඔබත් එක්ක සාකච්ඡා කරනවා. අද ඉංග්‍රීසි විෂය සහ ඉංග්‍රීසි සාහිත්‍ය විෂයට වෙන් වුණ දවස. අද අපි සාකච්ඡා කරන්නේ ඉංග්‍රීසි සාහිත්‍ය පේපර් එකට අදාළව මොනවද ඔබ දැනුවත් විය යුතු කරුණු කාරණා කියන දේ පිළිබඳව මම ඔබට කිව්වා. දැන් මේ වෙනකොට ප්‍රශ්න පත්‍ර ගණනාවක් ඔබ කරලා ඇති. එහෙම නැත්නම් කරමින් පවතිනා වෙන්න පුළුවන්. ඔබට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ ගැටලුවට අපි අපේ පන්ති කාමරය තුලදී ඔබට පිළිතුරු ලබා දෙන්න ඔන්න සූදානමින් ඉන්නේ. ඔබ දන්නවා අපේ ජාතික රූපවාහිනී ජාතික පාසල YouTube නාලිකාවේ අපේ සියලුම වැඩසටහන් අපි ඇතුළත් කරලා තියෙනවා. ඔබට මේ වැඩසටහන සජීව මේ වෙලාවේ අපේ YouTube channel එකේ නරඹන්න පුළුවන්. ඔබට හැකියාව තියෙනවා කමෙන්ට් කරන්න. ඔබේ කමෙන්ට් එක එවන්න පුළුවන්. ඔබට ගැටලුවක් තියෙනවා නම් එහෙම නැත්නම් අපහැදිලි තැනක් තියෙනවා නම් ඒ තැන ඔබට පැහැදිලි කරගන්න අවශ්‍ය වෙනවා නම් අපිට කමෙන්ට් එකක් එවන්න පුළුවන්. ඉතින් අපිට ලැබෙන වෙලාව අනුව නේද සර්? අපි මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න සහ ඔබට උදව් කරන්න අනිවාර්යයෙන්ම බලාපොරොත්තු වෙනවා. හරි. අපි දැන් අද ඉංග්‍රීසි ලිටරේචර් පේපර් එකට අදාළව part 1 section A එකේ අපිට මොනවද ප්‍රශ්න එන්නේ? ඒ ප්‍රශ්න වලට අපි කොහොමද පිළිතුරු ලියන්න ඕනේ කියන කාරණා පිළිබඳව තමයි සාකච්ඡා කරමින් හිටියේ. අපි අලුත් ප්‍රශ්නයකට ගියා. අපි දැන් ඒ ගැන සාකච්ඡා කරමු. හරි. මේ වෙනකොට අපි first question එකේ tone එක ගැන කතා කරා. ඒ වගේම metaphor කියන literary device එක ගැන කතා කරා. ඒ වගේ literary devices ගොඩාක් තියෙනවා. metaphor, simile, onomatopoeia කියලා ගොඩක් තියෙනවා. alliteration දැන් අපි ඒවා list down කරලා මෙතන කතා කරන්නේ නැහැ. මොකද මේ questions එක්කම example එක ගිහපුවාම අපේ ළමයින්ට හරි ලේසියව මතක තියාගන්න. දැන් මට මතක් වෙනවා alliteration කියපු ගමන්ම මට මතක් වෙන්නේ poem එක eagle කියන poem එක. ඔයාලට මතක් වෙනවා අර ක sound එක, harsh ක sound එක alliteration එකක් විදිහට අපි ගන්නවා අතන clasp the crag with crooked hand. අපි තව ඉස්සරහට කතා කරමු. තව context questions කතා කරද්දී මම මේ ප්‍රශ්නෙත් ගන්නවා. හරි. Now question number 2. Because your lover threw wild hands towards the sky and the affrighted steed ran on alone. Right. Again, because your lover threw wild hands towards the sky and the affrighted steed ran on alone. Then අපි බලමු මේකෙත් අපේ ළමයින්ට clue එකක් ගන්න පුළුවන්ද කියලා. Your lover threw wild hands towards the sky. Wild hands towards the sky. දැන් මේක කියනකොටම මට නම් imagery එකක් එනවා. visual imagery එකක් එනවා. Your lover threw wild hands towards the sky. Like this. And the affrighted steed ran on alone. දැන් මේනකොට poem එක ඉගෙන ගත්ත දරුවෝ දන්නවා steed කියන්නේ horse. The horse ran on alone. තනියම දුවගෙන ගියා horse. එහෙනම් මොකද්ද මේ poem එක? අපිට keywords දෙක ගන්න පුළුවන්. lover කිව්වහම එක poem එකක දන්නවා poet addresses lover, mother and children. address කරනවා lover, mother and children. එතකොට ඒ poem එක අපි දන්නවා දරුවෝ දන්නවා War is Kind by Stephen Crane. And the affrighted steed ran on alone. සමහරවිට මේ steed කියන වචනේමුත් මතක තියාගන්න පුළුවන්. මේක මොකද්ද poem එක කියලා clue එකක් විතර ගන්න පුළුවන්. Right. Question 1A, as usual, from where are these lines taken? Who wrote them? B, what does the action in the first line indicate? Sorry, why does the steed run away? දැන් මෙතන මට BC පොඩ්ඩක් පැටලලා ටයිප් කරලා තියෙනවා. ඒතර B එක තමයි what does the action in the first line indicate? C තමයි why does the steed run away? මේක නම් හරියම easy question එකක්. literary devices අහන්නේ, tone හරි attitude අහන්නේ නෑ. ඒත් අපි බලමු මේක tackle කරද්දී මොන වගේ දේවල්ද අපි කල්පනා කරන්න ඕනේ කියලා. එහෙනම් C, what is the theme reflected in the two lines? මට අතන වැරදිලා තියෙනවා. part B ම තමයි what does the action in the first line indicate? Why does the steed run away? එක question එකක් part B. part C තමයි what is the theme reflected in the two lines? අපි බලමු අද theme එක කියන්නේ මොකක්ද කියලා දරුවෝ
මේක හොඳටම දන්නවා. right. එතකොට මේ your lover through wild hands කියනක මම underline කරනවා. මොකද මම මේක keyword එකක් විදිහට ගන්නවා. ඒ වගේම a frightened steed ran on alone. මම දැන් මේ කතා කරා. සමහරවිට මේ steed කියන එකෙන් clue එකක් විදිහට හොයාගන්න පුළුවන් poem එක මොකක්ද කියලා. එහෙනම් from where are these lines taken? These lines are taken from the poem Woe is Kind. Who wrote them? Written by Stephen Crane. දැන් මෙතනදී වෙනකා තව දෙයක් අපිට කියන්න ඕන. අපේ ළමයි ස්පෙලිං. දැන් ස්ටීවන් කියනකොට S T E P H E N. Crane C R A N E. C R A I N Crane ලියුවොත් එහෙම වැරදි. එහෙනම් ඒවත් සැලකිල්ලට ගන්න ඕන. ඇන්ටන් චෙකෝව් කියනකොට C H E K H O V විතරයි. ඒ වගේ ස්පෙලිනුත් චුට්ටක් මතක තියාගෙන චුට්ටක් නෙවෙයි හොඳට මතක තියාගෙන ඉන්න ඕනේ. එහෙනම් question A අපි කතා කරා. අපි යමු question B වලට. What does the action in the first line? මෙන්න action ගන්න first line එකට යන්න indicate. මේක මොකද action එක? Because your lover threw wild hands towards the sky. I have underlined the action threw, the past form of throw. Threw wild hands towards the sky. මෙහෙම අත් දෙක ඉස්සරහට ඔසවලා තමයි ලව ඉඳලා තියෙන්නේ. එහෙනම් මෙහෙම ඉඳලා කටත් අයාගෙන කොහොම ඇයි එහෙම ඉන්නේ නැත්තේ? He was shot. He was shot. වෙඩි තියලා. එහෙනම් and the affrighted steed ran alone. ප්‍රශ්නේ අහනවා what does the action in the first line indicate? එහෙනම් first line එකේ action එක තමයි through wild hands. ඒකෙන් දැක්වෙන්නේ මොකද්ද? The soldier was shot dead. නැත්නම් soldier was killed. නැත්නම් the rider was killed. or lover was killed. එහෙම දාන්නත් පුළුවන්. එන answer එක the rider is shot. killed. එහෙම නැත්නම් the soldier died in the battlefield. මිය ගිහිල්ලා තියෙනවා. ඒක ඉතිරි කොටස why does the steed run away? එන action එක තමයි මේ හරි ලේසි. through wild hands towards the sky. කියන්නේ යා මැරිච්ච විදිය. යා මිය ගියා. නිකන් ස්වභාවික මරණයක් නෙවෙයි. it was brutal killing. Why does the steed run away? ඉතුරු කොටස. ඇයි අශ්වයා දුවලා ගියේ? soldier මරණම් පස්සේ අශ්වයා ඉතින් එතන ඉන්නේ නෑ. නේද? එහෙනම් it is frightened. අශ්වයා බය වෙනවා. එහෙම නැත්නම් මේ මම ස්ලෑෂ් දාගෙන එක දෙකකින් එකක් ලියවම හරිය. It is uncontrollable without a rider. Rider was killed. එතකොට මොකද වෙන්නේ? අශ්වයා බය වෙලා දුවනවා. was frightened. හරිම ලේසි part B එක. අපි දැන් යමු part C. What is the theme reflected in these two lines? මේකේ theme එක මොකක්ද? Theme කියන්නේ central idea of the work or the message that the writer tries to convey to the audience. මොකද මේකේ central idea එක. දැන් අපි ගන්නෙ whole poem එකේ නෙමෙයි මම කලිමුත් කිව්වා දුන්න extract එකේ. Because your lover threw wild hands towards the sky and the affrighted steed ran on alone. දැන් මියගිය විදිහ තියෙනවා wild hands අහසට විසි කරලා මෙහිම තද වෙලා මැරලා තියෙන අයියේ it was a painful death දැන් වල පහුගිය කාලේ ඕන තරම් අපි දැක්කා නිවුස් වල world news වල යුද්ධ කාලේ වීඩියෝස් වල දකින්න ඇති අපි දැක්කා තරුණ සොල්දාදුවෝ මිය ගිහිලා තියෙන විදිහ half burnt වල ඕන තරම් වීඩියෝස් දකින්න ඇති ඒතර ඒවා දැක්කම අපිට පේන්නේ මොකද යුද්ධ ගැන හරි brutal නේ තිරස් තියෙන ගතිය. The war is brutal. Brutality of war. අපිට ඒක තමයි දැනෙන්නේ. එහෙනම් මොකද්ද මේකේ theme එක writer කතා කරන? The brutality of war. The horror of war. භයානකකම. The destruction that the war causes. war එක යුද්ධෙන් ඇති කරන්නා වූ විනාශය destruction. නම් මේක තමයි theme එක. නම් war is kind poem එකේ theme එක ගැන අපි ගත්තාම brutality of war. The writer negates the war. Glorification of war. Right. Api, what is the theme as a literary device? මම පොඩි definition එකක් මේකේ type කරා අපේ දරුවන්ට මතක් කරගන්න ආයසරයක්. Theme refers to the central or deeper meaning of a written work. මම කිව්වා central meaning or deeper meaning. Writers typically will convey the theme of their work and allow the reader to receive and interpret it. You know, reader විදිහට අපි එක interpret කරනවා rather than directly state the theme. අපි තවත් ප්‍රශ්නයකට යන්නයි සූදානම් වෙන්නේ. මම හිතාගත්තද ප්‍රශ්න කිහිපයක් කතා කරලා techniques ටිකක් කතා කරනවා context questions යටතේ part 1 වල section A.
I told you not to, and now I tell you that you may, came the voice from the rainwater tank rather impatiently. දැක්ක ගමන් අපේ දරුවෝ clue එක හොයා ගන්නවා. Rain water tank. මොකක්ද process එක? අපි questions එක කියලෙමු. Question A. From where are these lines taken? Who wrote them? B. Same question. එහෙනම් මේ පහේම question 6ෙම sorry. මේ questions 6ෙම එකම ප්‍රශ්න තමයි number 1 වලට යන්නේ. ඒකයි මම මේනකා කිව්වේ අපේ දරුවන්ට අර poems 20 නම් 20 title 20 author කවුද කියලා process 4යි. process 4 අපිට මතක් කරගමු ආයෙත් process 4 අපි දන්නවා wave by සනාලි දරණියකල ඊට පස්සේ Nightingale and the Rose by Oscar Wilde and Lahore Attack by Kumar Sangakkara ඊට පස්සේ අපිට තියෙනවා Lumber Room by Saki or H.H. Munro. හරි. From where are these lines taken? Who wrote them? B. Who speaks these words? To whom are they spoken? What aspect of the speaker's character is reflected in these lines? That is part C. එහෙනම් අපි question A වලට යමු. මම කිව්වා question A වලට යනකොට මම ගොඩක් වෙලාවට keyword එකක් ගන්නවා. Rain water tank කියපු ගමන්ම a lady fell into a rainwater tank. You know what the work is. That is Lumber Room. The Lumber Room by Saki or Hector Hugh Munro. From where are these lines taken? Who wrote them? Yes, you can write the answer as the Lumber Room. So these lines are taken from the short story or prose, The Lumber Room, written by Saki. Saki is the pen name, or H.H. Munro or Hector Hugh Munro. කියලා ලියන්න පුළුවන්. Question B. Who speaks these words? කවුද මේ කියන්නේ? To whom are they spoken? I told you not to, and now I tell you that you may. Came the voice from the rainwater tank rather impatiently. Impatiently කියන්නේ. Why? Aunt has fallen into the rainwater tank. Now where is Nicholas now? Nicholas has already come out from the lumber room now. He was in another expedition in the lumber room. Right? ඔයාලා මතකයි මේ short story එක. Who speaks these words? කවුද මේ කියන්නේ නා? It's none other than the aunt. Aunt කව මගේ auntවත් මෙනකාගේ auntවත් නේ අපි ලියමු aunt of Nicholas. Nicholas ගේ aunt. To whom are they spoken? කාටද? To Nicholas. ඔයාලට මතකයි the aunt of Nicholas or Nicholas's aunt, and these lines were spoken to Nicholas. See what aspect of the speaker's character is reflected in these lines. What aspect of the speaker's character is reflected in these lines. So who is the speaker here? Called the speaker? Nicholas's aunt or aunt of Nicholas. එයාගේ character එක මොන වගේ character එකක්ද? හැබැයි මේ lines තුනෙන් reflect වෙන්නේ. මම කිව්වා කලිමුත් when you tackle context questions you need to refer to the given context. To given extract. මේ lines දෙකට තමයි ඔයා අවධානය යොමු කරන්න. I told you not to. මම සරයක් කිව්වා. ඔව් මම යන්න එපා කිව්වා. And now I tell you that you may. දැන් මම ඔයාලට කියනවා යන්න කියලා. ඇයි? Now you can remember what the story is. So Nicholas was in disgrace. Why? He himself put a frog in his wholesome bread and milk. So as a punishment, aunt took all the other children to the Jagborough sand, but Nicholas was not in the company. And before they left, aunt imposed another punishment, second punishment. What is it? Nicholas was not to enter the gooseberry garden. In එකම වරදකට දඬුවම් දෙකක් දෙනවා මේ ආන්ටි. හරි. Because the aunt was suspicious that Nicholas might have entered the gooseberry garden. So she was just searching. Self-imposed sentry duty කියලා තමයි short story එක කියනවාට මතක ඇති. එයාම duty එකක් දාගෙන අර gates දෙක මුර කරනවා. Then because of the long absence of Nicholas, aunt grew some suspicion Nicholas must have entered the gooseberry garden. Then aunt මොකද කරන්නේ? gooseberry garden එකට Nicholas හොයනවා. And unfortunately what happened? Her punishments boomeranged. එයාගේ punishment එයාටම ඇවිල්ලා. She fell into the rainwater tank. Then aunt මොකද කියන්නේ? Nicholasට කතා කරනවා උදව් විලන්නේ කවුරුත් නැහැ.
she asks Nicholas's help. Nicholas ගෙම help එක ඉල්ලනවා. මතක ඇති ඔයාලට. දැන් කියනවා go to the gooseberry garden and fetch the ladder from the cherry tree under the cherry tree. cherry tree එක යටින් අරන් එන්න කියනවා. මොකද්ද? ladder එක. Nicholas has got a beautiful opportunity. ඔයාලට මතකයි Nicholas මෙතනදී කොහොමද මේ opportunity එක ගන්න කියලා. ඒ කොටස තමයි මෙතන මේ extract එක දීලා තියෙන්නේ. එහෙනම් aunt ගේ මොන විදිහේ character එකක්ද? aunt is very cunning නේද? කලින් යන්න එපා කිව්වා. punishment එකක් විදිහට. දැන් එයාට ගොඩට එන්න ඕන. Now she needs the support of Nicholas. So she asked him to go to the gooseberry garden and fetch the ladder. Very cunning. ඒ වගේම she is not inconsistent. She is not consistent. යන්න එපා කොන එපාම තමයි. දැන් යන්න කියනවා කියන්නේ එයා consistent නෑ, constant නෑ. She is changing. ඒ වගේම තව කාලෙට කියන්න පුළුවන් එයා opportunistic. අවස්ථාවාදී නේද? opportunity එක අනුව එයාගේ benefit එකට නිකලස්ට යන්න කියනවා ගිහිල්ලා ladder එක ගේන්න කියනවා. එහෙනම් ඔයාලට ඔය කොයි answer එක ලිව්වත් ලකුණු හම්බ වෙනවා. She is cunning, opportunistic nature and rude and arrogant. Oh, arrogant. මේ tone එක හරි arrogant. I told you not to. Oh, මං යන්න එපා කිව්වා. And now I tell you that you may. දැන් කියනවා යන්න කියලා. Very arrogant. Arrogant කියන්නේ උඩඟුයි. Came the voice from the rainwater tank rather impatiently. Hope that is clear to you. තවත් question එකක් අපි බලමු. දැන් මේ අපි මේ සාකච්ඡා කරන්නේ English literature paper එකට අදාළව part 1 කොටසේ part 1 paper එකේ section A එකේ කොහොමද ප්‍රශ්න වලට අපි පිළිතුරු ලියන්නේ කියලා. දැන් අපිට section A එකේදී poems 20ක් හම්බ වෙනවා, process 4ක් හම්බ වෙනවා, dramas 2ක් හම්බ වෙනවා. මේ සමස්ත විෂය නිර්දේශය ගත්තාම අපිට තියෙනවද මේ වගේ හඳුනා ගන්න සහ අපිට මතක තියාගන්න පුළුවන් විශේෂ මොන හරි ක්‍රමයක් තියෙනවද? අපි මේ 20යි 7 අපිට process 4යි dramas 2යි ගත්තහම ගොඩක් අපිට පාඩම් කරන්න තියෙනවානේ. හරි. ඒ කොහොමද මොනවද පාඩම් කරන්න අපිට පහසුවෙන් මතක තියාගන්න පුළුවන් දේවල් මොනවද කියලා අපි සර්ගෙන් අහමු. පොන්චි විරාමයක් අරගෙන. Ready sitting අප සමගම ඇප් තුනටම ඇති වෙනකම් ඩේටා ST මොබිටෙල් ට්‍රිපල් බඩි වර්ණවත් රියපෙලක වේගවත් ධාවකයන්ගේ උද්වේගකර තරගකාරීත්වය ශ්‍රී ලංකා මෝටර රථ මව් සංගමය මගින් මෙහෙවන නිපොන් පේන්ට් කටුකුරුඳු ස්පීඩ් 2023 දිවයිනේ ප්‍රමුඛ මෝටර රථ ධාවකයන්ගෙන් වර්ණවත් වන කටුකුරුඳු ධාවන පතයට දෙසැම්බර් 3 ඉරිදා උදැසන 8ට ඔබත් එන්න සජීව විකාශය channel I සහ Motor Sports Network මාධ්‍යජාලය වෙතින් ප්‍රවේශපත් සීමිත නිසා www.trudeau.lk වෙතින් ඔබගේ ප්‍රවේශ පත්‍රය දැන්ම වෙන් කරවා ගන්න. අද්විතීය 200 Mbps ස්පීඩ් එකකින් දේශීය ෆයිබර් බලවේගය ඔබත් අදම අත්විඳින්න. හරි. අපි විරාමයට යන්න කලින් සර්ගෙන් ඇහුවේ දැන් poems 20ක් තියෙනවා, process 4ක් තියෙනවා, dramas 2ක් තියෙනවා. මේ ඔක්කොම කොහොමද අපි මතක තියාගන්නේ? මතක තියාගන්න පුළුවන් අපිට මේ පුංචි hints මතක තියාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවාද? එහෙම නැත්නම් මේ වගේ තියෙන characters අපිට මතක තියාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? එහෙම නැත්නම් scenes මොන වගේද අපිට මේ විශේෂ පාඩම් මතක තියාගන්න විශේෂ ක්‍රමයක් තියෙනවද කියලා අපිට පොඩ්ඩක් කියලා දෙන්න. ඔව්. මේක හොඳ ප්‍රශ්නයක්. අර මම කලින් කිව්වා අපි එක එක keywords මතක තියාගන්න. දැන් rain water tank කියපු ගමන් දන්න මොකක්ද කියලා. දැන් මේක ලස්සන කතන්දර වගේ මතක තියාගන්න පුළුවන්. ඔයාලට ඕන නම් mnemonics හදාගන්නත් පුළුවන්. අපි ඉස්සරහට ඒවා කතා කරමු. ඉස්සරහ lesson එකකදී. දැන් මෙතන විශේෂයෙන් මෙතන stress කරන්න ඕන මතක තියාගන්නවා වගේම පටලැවෙන තැන් ගොඩක් තියෙන පුළුවන්. උදාහරණයක් විදිහට මම මතකයි oral past paper question එකකම තිබුණා Lahore attack by Kumar Sangakkar. ඒකේ නම් කිහිපයක් තියෙනවා. තිලාන් තුෂාර සහ තරංග පරණිතාන. එතකොට තිලාන් තුෂාර කිව්වේ මොකද්ද? තරංග පරණිතාන මොකද්ද කිව්වේ? මේ දෙන්නම අපේ former cricketers-ලා. ඒ තිලාන් තුෂාර තමයි කිව්වේ my back was near breaking point. කියලා යා කියනවා I wish බෝම්බයක් පිපුරුණා හොඳයි කියලා යා කියනවා. ඒකම before 30 seconds මොකද උනේ? They heard shooting. ඒක කියන්නේ කවුද? තිලාන් තුෂාර. තරංග පරණිතාන was shot on his chest. දැන් ඒ වගේ අර නම් දෙක පැටලෙනවා. ওই නම් දෙක අපි පැහැදිලිව මතක තියාගන්න. ওই වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඊට පස්සේ තව similar situations තියෙන්න පුළුවන් dramas වල.
මට මතකයි අපි ළමයි context questions වලට answer කරනකොට ගොඩක් වෙලාවට වරද්දලා ලියනවා. ඒ කියන්නේ සම්පූර්ණ first එක වැරදුනොත් එimhe ඉතුරු දෙකම වැරදිනේ. පළවෙනි එක ලියුවොත් එimhe this extract has been taken from the bear කියලා ලියුවොත් එimhe by Anton Chekhov. හැබැයි ඒක ඇත්තටම තියෙන්නේ ඔස්කා වයිල්ගේ Nightingale and the Rose. ඉතින් ප්‍රශ්න දෙකත් සම්පූර්ණයෙන්ම වැරදි. ඒ නිසා අපි ඇත්තටම මෙතනදී වැදගත්ම දේ තමයි පටලැවෙන තැන් වලින් මගහැරගෙන පොඩි පොඩි keywords මතක තියාගන්න එක. අපි ඒකට තව lesson එක ඉදිරි lesson එකදී වෙනක කතා කරමු. හරි. දැන් මේ ප්‍රශ්නට කොහොමද අපි උත්තර ලියන්නේ? ඔව්. මේකත් context question එකක්. You've mourned him and quite right. But you can't go on weeping and wearing and mourning forever. Who says this? දැන් මෙතනත් ඔන්න මම හැම වෙලෙම කියනවා වගේ මම හැම වෙලෙම keyword එකක් මතක තියාගන්නවා. Who is mourning in the works of our anthology? අපේ anthology එකේ work වල කවුද mourn කරන්නේ? කවුද ශෝක කරන්නේ? කවුද වැළපෙන්නේ? අපි දන්නවා play එක මොකක්ද? The Bear by Anton Chekhov, the character Popova. ආයෙත් bear වලින්ම question එකක් මම අරන් තියෙනවා. Question A අපි කියවලෙමු. From which text are these lines taken? Who wrote them? Very clear to you now. It's very common and usual question. Part B. Who speaks these words? To whom are they spoken? Again, the same question, easy. C. How would you describe the speaker's attitude to the behavior of the person spoken to? Right. Abi question number 1 එකට ආපහු සරයක් යමු. එනම් from which text are these lines taken? Keyword එක mourning. So who is mourning? Popova. එහෙනම් මේ work එක දන්නවා. Popova and Smirnov. Luca are the main characters. They are in the play The Bear, written by Anton Chekhov. එහෙනම් ඔයාලට කියන්න පුළුවන් this text or these lines are taken from the play The Bear, written by Anton Chekhov. ඔන්න මම කලින් කිව්වා වගේ Anton Chekhov spelling ඉතාමත් වැදගත්. CHEKHOV. The Bear by Anton Chekhov. Who speaks these words? To whom are they spoken? You've mourned for him. You've mourned him, and quite right. But you can't go on weeping and wearing and mourning forever. දැන් කෙනෙකුට හිතන්න පුළුවන් මේ කියන්නේ ස්මර්නෝද කියලා. මොකද ගොඩක් dialogues, conversations යන්නේ between Popova and Smirnov. ඇත්තටම නෑ. This comes at the beginning of the play. Who is haranguing Popova? Luca is haranguing Popova. Who is Luca? Popova's aged footman. එහෙනම් Popovaගේ servant කියනවා you've mourned him and quite right. But you can't go on weeping and wearing and mourning forever. මේක එක දිගට හැමදාම කරන්න බෑ. Luca කියනවා servant එයාගේ mistress-ට. එහෙනම් who speaks these words? These words are spoken by Luca to whom? To Popova. එහෙනම් Luca to Popova. Right. Then part C. How would you describe the speaker's attitude? දැන් අහන්නේ tone එකදමේ attitude to the behavior of the person spoken to. Now whose behavior? Popova's behavior. What is Popova's behavior? She is mourning her late husband. She says that she wouldn't go out, she wouldn't receive guests or people, and she also says that she is not going to enjoy life. And she also says that we both are dead, husband and wife, they never dead. And she also says that she has buried herself between these four walls. දැන් මේ වගේ lines මතක තියාගෙන ඉන්න ඕන ඔයාලා. එයා කියනවා මමත් මේ බිත්ති හතර ඇතුලේ වැලිලා තියෙන්නේ, වරදාලා තියෙන්නේ මගේ හස්බන්ඩ්ගේ ඩෙත් එකෙන් පස්සේ. Now she has been mourning almost a year for seven months then. Then Luca කියනවා ඔය ඇති හොඳටම මේ you've mourned him. Quite right. That is your husband. It's okay. But you can't go on weeping and wearing and mourning forever. මේ විතර black ඇඳගෙන මේ විතර weep කර කර හැමදාම mourn කරන්න බෑ. එහෙනම් කාගේ attitude එකද? Luca's attitude එක අහන්නේ. එහෙනම් Luca එයාගේ mistress, එයාගේ madam ගැන මොකක්ද එයා හිතන්නේ Popova ගැන? Yes. වාට එකයි කියන්න පුළුවන් එයාගේ attitude එක sympathy, අනුකම්පාවෙන් කියන්නේ. නේ වයසක කෙනෙක් Luca කියන්නේ. ඒතර තාම Popova young lady කෙනෙක්, young widow කෙනෙක්. ඉතින් එයා දිහා අනුකම්පාව. එනවා වාට කියන්න පුළුවන් attitude එක sympathy. ඒත් එක්කම දැන් මේ වගේ දෙයක් දැන් මාස 7ක් අවුරුද්දක් තිස්සේ මෙහෙම වැළපෙනවා. එළියට යන්නේ නැහැ, කවුරුත් පිළිගන්නේ නැහැ, neighborsලත් එක්ක no contacts.
ඉතින් පොපුවාට පොඩි සිනිකල් ගතියක් තියෙන්නත් පුළුවන් මේකේ. එහෙනම් සිනිකල් ඇටිටියුඩ් එකක් තියෙන්නත් පුළුවන්. සිනිකල් කියන්නේ ඇත්තට මෙතන අපි sarcasm විදිහට ගන්න මේ sympathetic. He wants Popova to be happy. ඒක ලියන්න පුළුවන්. ඒ වගේම cynical. Cynical කියන්නේ මෙතන touch of sarcasm. ඒ වගේම critical attitude එකක් තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ criticize කරනවා. මේක මේ බොරු වැඩක්. ඔබ තේරුමක් නැති වැඩක්. ඒ වගේම මේක අනුකම්පාවෙන් කියලා වෙන්නත් පුළුවන්. Right. So that is that question. The question is අවසන් කාලේ මම කැමති attitude in literature. මොකක්ද attitude? The way someone thinks or feel about something which is usually apparent in their behavior. Attitude කියන්නේ අපේ ආකල්පය, අපි දකින විදිහ, අපිට ඒක හැඟෙන විදිහ. ඒක ගොඩක් වෙලාට කෙනෙක්ගේ කෙනෙක්ගේ behavior එක සම්බන්ධයෙන්. In literature, attitude refers to the way an author or character thinks or feels about the subject or subject කියන්නේ මෙතන යම් කිසි කෙනෙක් පුද්ගලයා හෝ දෙයක් ගැන it's expressed through the author's word choice. අපි attitude එක express කරන්නේ word choice එකෙන්. දැන් බාන කලින් extract එකට you've mourned him and quite right but you can't go on weeping and wearing and mourning forever. Word choice එකෙන් තමයි අපි ඒක decide කරන්නේ. It's expressed through the author's word choice, chosen point of view, tone, voice, etc. Word choice එක ඒ වගේම පාවිච්චි කරන point of view එක, tone එක, voice එක මේ සියල්ලගෙම අපිට ස්පීකර්ගේ attitude එක decide කරන්න පුළුවන්. Right. දැන් ඔන්න අද අපි ඉංග්‍රීසි ලිටරේචර් විෂයට අදාළව කොහොමද අපි පේපර් එකට සූදානම් වෙන්න ඕන කියන කාරණා අපි ප්‍රශ්න කිහිපයක් උදාහරණයට අරගෙන සාකච්ඡා කරා. අපිට අපේ ජාතික රූපවාහිනී ජාතික පාසල YouTube channel එකෙන් අපිව මේ වෙලාවේ බලපු live අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටිය යාළුවෝ අපිට කමෙන්ට්ස් එවලා තියෙනවා. නදීෂා කල්පනී කියලා තියෙනවා I like this paper discussion කියලා. ඊට පස්සේ නදීෂා අපෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා. reflected කියන එකේ mean එක මොකක්ද කියලා අහලා තියෙනවා. ඊට පස්සේ අපිට තව බන්දුල තිස්ස කියලා තියෙනවා sir we were said to answer the B question in the context part with the describe of the particular thing such as a relationships quality of a person so isn't it must කියලා අහලා තියෙනවා. හරි දැන් මම ඒක ඉස්ලාම අර reflected කියන්නේ ඒකෙන් දක්වන්නේ මොකද්ද? ඒකෙන් දැක්වෙන්නේ මොකද්ද කියන දා reflected කියලා අහනවා. For example අපි කියමුකෝ කලින් ප්‍රශ්නකට ගියොත් එහෙම මේ ටෙක්ස්ට් එකෙන් reflect වෙන්නේ මොකද්ද? reflect වෙනවා කියන්නේ අදාන reflect කියන්නේ පරාවර්තනවා. ඒකෙන් දක්වන්නේ මොකද්ද කියලායි අහලා තියෙන්නේ. දෙවෙනි ප්‍රශ්නේ මොකද්ද මේක අහලා තිබුණේ? part B එක සම්බන්ධයෙන් තමයි අහලා තිබෙන්නේ ප්‍රශ්නේ. ඒක හරි. ඒක අපි ක්‍රයිටීරියා වල මම ඇත්තටම පැහැදිලි කරා. ඔයාලට ආයෙත් YouTube වලට ගිහිල්ලා අපේ ලෙසන් එක බැලුවොත් එහෙම ඒ ක්‍රයිටීරියා එක මම එක්ස්ප්ලেইন කරා ක්‍රයිටීරියා වල B වල part B එකට ක්‍රයිටීරියා එක මොකක්ද කියලා මම ඒක පැහැදිලිව එක්ස්ප්ලেইন කරා. ඒකෙදි බලා ගන්න පුළුවන්. හරි. ඔන්න අපේ වැඩසටහන නැවතත් ඔබට බලන්න හැකියාව තියෙනවා. අපේ ජාතික පාසල YouTube channel එකේ අපේ සියලුම වැඩසටහන් පිළිවෙලින් ඇතුළත් කරලා තියෙනවා. ඔබට ඒ සියලුම වැඩසටහන් බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ප්‍රශ්න ඔබේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නත් පුළුවන්. අපේ ජාතික පාසල YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට පසුගිය වැඩසටහන් නරඹන්න හැකියාව තියෙනවා වගේම තමයි අලුතෙන් අපි ඔබට අලුත් ප්‍රශ්න පත්‍ර අනුමාන ප්‍රශ්න පත්‍ර අපේ YouTube channel එකට ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඒ සියලු තොරතුරු ලබා ගන්න හැකියාව තියෙනවා. ජාතික පාසල YouTube channel එකත් එක්ක link වෙලා ඉන්නේ කියලා ඔන්න අපි බොහොම ආදරයෙන් මතක් කරනවා. ඉතින් අද අපි English literature විෂයට අදාළව විෂය කරුණු ගණනාවක් සාකච්ඡා කරා. අපිත් එක්ක සම්බන්ධ වුණා කොළඹ අශෝක විද්‍යාලයේ රංගන ප්‍රේමනාත් sir. Thank you very much sir. අපි ලබන සතියේ හම්බ වෙමු. අපි අලුත් මාසයකදී ලබන සතියේ කතා කරන්නේ ඉංග්‍රීසි විෂයට අදාළව. ඊට පස්සේ අපි නැවතත් මේ විදිහටම ඉංග්‍රීසි සාහිත්‍ය විෂයට අදාළව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා විෂය කරුණු. එහෙනම් අපි අදට යනවා. ඔබේ විෂය කරුණු මේ කතා කරපු දේවල් නැවත නැවත ප්‍රායෝගිකව අධ්‍යයනය කරන්න කියලා ආරාධනා කරමි. ඔබට සුබ අනාගතයක්. අයබෝවන්.